මේ වීඩියෝ එක ජිනීවා ලේක් එකේ බෝට්ටු සවාරිය. ලේක් එකේ මේ බෝට් ට්‍රිප් එක යන්න නම් දවස් 2-3කට කලින් බුක් කරන්න ඕනේ. Google කරලා වෙබ්සයිට් එකක් හොයාගෙන බුක් කරන්න පුළුවන් හරිම ලේසියෙන්. මම නම් ගියේ පැයක විතර ගමන. හැබැයි අතේ තියෙන ගානත් එක්ක ට්‍රිප් එකේ ඔප්ෂන් ඔයාලට තෝරගන්න පුළුවන්. එක එක බෝට් සර්විස් වල වෙනස් ට්‍රිප් තියෙනවා. මේ වගේ දිගම ට්‍රිප් එක තමයි ජිනීවා ටවුන් එකේ ඉඳන් මොන්ට්‍රෙක්ස් ටවුන් එකට යනකම් යන ට්‍රිප් එක. මෙන්න මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් ඔයාලට මේ වගේ ලොන්ග් ට්‍රිප් ගැන විස්තර හොයාගන්න. සංචාරකයෙක් විදිහට මට නම් අලුත් අත්දැකීමක්. ටිකට් එක ගන්න තියෙන්නේ බෝට් යාඩ් එක ළඟ තියෙන මෙන්න මේ ඔෆිස් එක. වැඩි කතා නැතුව අපි බෝට්ටුවට ගොඩ වෙමුකෝ. Hello. Thank you. Merci. Thank you. Welcome on board. ලස්සන වටපිටාවත් බලාගෙන සීතල හුලම් පාරකුත් වැඩියට ගියපු මේ ගමන නම් ගොඩාක් ලස්සන අත්දැකීමක්. එක පැත්තකින් ඇල්ප්ස් කඳු පන්ති, අනිත් පැත්තෙන් ජිනීවා ටවුන් එක. මට නම් වැඩිම හිත ගියේ අර ඈතින් පේන කඳු වල තියෙන ගම්මානට. එළිය ලස්සන විතරක් නෙවෙයි මේ බෝට් එක ඇතුළත් හරිම ලස්සනයි. ඒ වගේම පිළිවෙල. තට්ටු කීපයක් තියෙන මේ බෝට්ටුවේ මේ කොටසේ තියෙන්නේ මොනවා හරි විශේෂ උත්සව අවස්ථාවලදී පාවිච්චි කරනවා. තවත් විශේෂම දෙයක් තමයි මේක ඇතුලේ තියෙන මේ රෙස්ටුරන්ට් එක. අපිට ගමන යන අතර මොනවා හරි කන්න බොන්න හිමත් පුළුවන්. මේ තියෙන බෝට්ටුවේ ප්‍රොප්ලර්ස් මං හිතන්නේ ගැඹුරු අඩු අතර මේ බෝට් එක ඩ්‍රයිව් වෙන හින්දා තමයි මේ ටයිප් ප්‍රොප්ලර්ස් පාවිච්චි කරන්නේ. ඉතින් ලස්සන මතක ගොඩාක් එක ගමන ඉවර කරලා බෝට්ටුවෙන් බැස්සේ ආයෙ දවසක ජිනීවා ඉඳන් මොන්ට්‍රෙක්ස් වලට වෙනකන් තියෙන දිගම ට්‍රිප් එක යන්න බලාගෙන. මොකද මේ ගමන ඒ තරම්ම රසවත්. මම මේ ෆුල් ටුවර් එකේම ටයිම් ලැප්ස් එකක් දාන්නම් Facebook page එකේ Instagram වලයි. අමතක නොකර ඒකත් බලන්න ඔයාලට ට්‍රිප් එක ගියා වගේම දැනේවි. එහෙනම් හම්බෙන්නම් ඔයාලව ඊළඟ දවසේ සුබාදම් පුදුම හිතෙන නිර්මාණයක් ළඟදී.